උපදවසක් ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. ඉතින් ඔයාලව සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා අද දවසේ අලුත්ම වැඩපිළිවෙලකට. ඒ තමයි ලිමෝ නොලෙජ් සෙන්ටර්. මීට කලින් සමහර විට ඔයාලා අහලා තියෙන පුළුවන්, සමහර විට අහලා නැති වෙන්න පුළුවන්. මේ තමයි ඊළඟ පෙරළිය කියලා කිව්වොත් ඇත්තටම මම නිවැරදි. ඒකට හේතුව තමයි ලංකාව සුවිශේෂී තැනක් ගන්නවා ලෝකේ අධ්‍යාපනය. සාක්ෂරතාවය අතින් ගත්තම ලංකාව ගොඩාක් ඉස්සරහින් ඉන්නේ. අපි පුංචි කාලේ ඉඳලා අහලා තියෙන දෙයක් තමයි උගතමනා ශිල්පයමයි මතු රැගෙන, right? ඉතින් මේ තේමාව බේස් කරගෙන අපි අපේ රටේ ඉන්න සෑම සියලු දෙනාම අධ්‍යාපනයේ පැත්තට ගොඩක් මේ විදිහ ફોકસ වෙලා තියෙනවා. ඉතින් මේ අධ්‍යාපනය තුලින් මුළු ලෝකෙටම මිනිස්සු ගිහිල්ලා ඒ හරහා ඒ ලෝකවාසී සියලු දෙනාටම සේවාවක් දෙන්න තරම් ශක්තිමත් පිරිසක් අද ලංකාවෙන් බිහි වෙලා ඉන්නවා, right? ඒ අතරින් අපිට අද පුළුවන් වෙලා තියෙනවා මේ අධ්‍යාපනය කියන එක තැනකට සීමා කරන්නේ නැතුව ව්‍යවසායකෙක් බිහි කරන මට්ටමටම අධ්‍යාපනය ගේන, right? ඉතින් ලෝකේ ව්‍යවසායකයන් අතරින් ගත්තහම ඒ අය හදාරලා තියෙන දේවල්, ඒ අය ජීවිතයට එකතු කරගෙන තියෙන දේවල් මොනවද කියලා හොයලා බලලා අද අපිට පුළුවන් වෙලා තියෙනවා ලංකාවේ ඉන්න සෑම සියලු දෙනාටම බෙදාහරින්, right? ඒ සුවිශේෂී පියවර මේ වෙද්දී අපි කියන්න පටන් ගන්න තියෙනවා ලිමෝ ප්ලස් නොලෙජ් සෙන්ටර් එක හරහා, right? ඉතින් ඉතාම සීමිත දින ගණනාවකින් ආරම්භ වෙන අපේ වැඩසටහන. ඉතින් මේ වැඩසටහන් අතරින් සුවිශේෂීම වැඩසටහන ආරම්භ වෙන්න નિયમિતයි ඔක්තෝබර් 27 ඉරුදින, right? ඉතින් ඔක්තෝබර් 27 ඉරුද දවසේ ඔයාලට නොමිලේ පැවැත්වෙන වැඩමුළුවක් තියෙනවා. ඒ වැඩමුළුව හරහා අපි ඔයාලට බෙදා හරිනවා ලංකාවේ ව්‍යවසායකයෙක් විදිහට ලෝකෙට කොහොමද මුහුණ දෙන්නේ. ඊට අමතරව මේ වෙද්දී ඇත්තම ගත්තොත් ලංකාව බටහිර රටවල් වල තියෙන තාක්ෂණය ගොඩක් දුරට පුරාගෙනමින් ඉන්නවා, right? ඉතින් අත වශයෙන්ම ගත්තොත් නවීන පරපුරයක අය ගත්තොත් එහෙම ස්මාර්ට්ෆෝන් එකක් හැමෝම අතේ තියෙනවා. ඒ වගේම බස් එකේ ගියත් කෝච්චියේ ගියත් එයාලා මොනවාරි වැඩක් කරගෙන ඉඳන් ගොඩක් වෙලාට එයාලා ඔන්ලයින් ඉන්නවා. ඉතින් දැන් ජෙනරේෂන් එක වෙනස් වෙලා තියෙනවා. ඒ ඔන්ලයින් ඉන්න කාලය හදලා බැලුවොත් පැය 24 ඇතුළත ඉතා විශාල පැය ගාන සමහර කෙනෙක් ෆෝන් එකේ ඉන්නවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේ ෆෝන් එකේ ඉන්න එක හරහා යා කොච්චර හම්බ කරනවද කියන එක, right? ඉතින් මේ මුදල් ඉපයීම කියන එක හරියට තේරුම් අරගෙන යා ෆෝන් එකේ ඉන්නා නම් ඇත්තම ගත්තොත් ඉතාම විනාඩි කිහිපයක් ඇතුළත පැය කිහිපයක් ඇතුළත ලංකාවේ ආර්ථිකයේ ශක්තියක් වෙන්න තරම් යාට මුදල් උපයන්න පුළුවන්, right? ඉතින් අද දවසේ අපිට පුළුවන් වෙලා තියෙනවා මේ නවීන තාක්ෂණයේ ඔස්සේ මුදල් උත්පාදනය කරන්න කොහොමද කියන කාරණාව සමාජගත කරන්න. මේකට සුවිශේෂී වැඩමුළු කිහිපයක් අපි සූදානම් කරලා තියෙනවා. ඒ වැඩමුළු වලින් ප්‍රධානම වැඩමුළුව තමයි 27 ඉරුදින ඔයාලට අපි දෙන්න ලෑස්තිලා තියෙනවා, right? ඉතින් අපි හරහා ට්‍රේනින් කෝසස් ගොඩක් මේ වෙද්දී නිර්මාණය වෙලා තියෙනවා. මේ අධ්‍යාපනයත් එක්ක කොහොමද ලංකාවේ මුදල් හම්බ කරන්න කියලා මේක ඇත්තටම ඉතාම වැදගත් කාරණාවක්. ඒකට හේතුව සාමාන්‍ය කෙනෙක් එළිය ට්‍රේනින් කෝස් එකක් ගත්තොත් එහෙම නැත්නම් මොකක් හරි අධ්‍යාපනයක් හදාරවුවට පස්සේ එක කාලයක් යනවා යාට රැකියාවකින් පස්සේ ඒක නැවත රිකවර් කරගන්න. හැබැයි අද අපි දෙන සුවිශේෂී අවස්ථාව ට්‍රේනින් කෝස් ෆී එක ගෙවලා ඇවිල්ලා එතන ඉඳලම පළවෙනි දවසේ ඉඳලම මුදල් උපයන්න පුළුවන් හැකියාවක් අපි ඔහුට හෝ ඇයට හදලා දීලා තියෙනවා මේ වෙලාවේ. ඉතින් ඉතාම සතුටින් අපි කියන්නේ ශ්‍රී ලාංකික සමාජයට අත්‍යවශ්‍යම වෙච්ච කාරණාවක් ව්‍යවසායකයන් බිහි කිරීම. මේ ව්‍යවසායකයන් බිහි කිරීම නවීන තාක්ෂණයත් එක්ක කොහොමද අපි සමාජගත කරන්නේ කියලා මේ විදිහට සාකච්ඡා කරලා ප්ලෑන් කරලා හරියට මේ වැඩේ පටන් ගන්න කියනවා, right? ඒ නිසා පුළුවන් තරම් ඉක්මනට ඔයාලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න, ඒ වගේම ලිමෝ ප්ලස් කම්පැනි එකේ දුරකථන වලට ඇමතුමක් දීලා ඔයාලට පුළුවන් රෙජිස්ටර් වෙන්න, right? 0814221125, ඒ වගේම 0767765 380 300 කියන නම්බර්ස් වල කතා කරලා ඔයාලට පුළුවන් රෙජිස්ටර් වෙන්න. මේ රෙජිස්ටරි මහරහා ඔයාලට තේරේ ඔයාලගේ අනාගතය ඉතාම සුවිශේෂී කඩේමක් පව කරනවා. ඉතින් හොඳ අවුරුද්දක්, හොඳ මාසයක්, ඒ වගේම අපි 2020 අත ළඟ ඉන්නේ, එන අවුරුද්දට ඔයාලා මොනවද අරගෙන යන්නේ? මම හිතන්නේ ඔක්තෝබර් 27 හොඳම දවස, එකම දවස තමයි ඔයාගේ ජීවිතේ කඩේම කරගන්න ඔන්න සුවිශේෂී අවස්ථාව. ඒනම් හැමෝටම ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න, ව්‍යවසායකයන් වෙලා ලෝකේ ජය ගන්න,
ජීවිතේ ජයගන්න right හැමෝටම ජය ප්‍රාර්ථනා කරනවා thank you very much හැමෝම අපි බලාපොරොත්තු වෙනවා ලෝකේ විවිධ දැන්වලට ගිහිල්ලා ඒ වගේම ලෝකේ පුරාම ඇවිදින්න ව්‍යවසායකයන් වෙලා ජීවිතේ ජයග්‍රහණය කරයි කියලා ජය වෑමෝ